අපි මේ ඇවිත් සිටින්නේ මහනුවර සිට මහියංගනය දක්වා ගමන් කරන මාර්ගයේ හුන්නස්ගිරිය ප්‍රදේශයට ප්‍රවිෂ්ට වෙනකොට වෑගල. වෑගල ප්‍රදේශයට තමයි අපි ඇවිත් සිටින්නේ. ඒ ජයරත්න මහත්මයාගේ අපූර්ව නිර්මාණයක් ගැන තමයි අපි මේ මොහොතේ ඔබට ගෙන එන්නේ. ජයරත්න මහත්මයා නිර්මාණය කරලා තියෙන්නේ දේශීයත්වය ඇති කරන වෙළඳසැලක් මැටි ගෙදර. මැටි වලින් තමයි මෙය නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මැටිවල අපිට දකින්නට පුළුවන් ඒ සුවිශේෂී ලක්ෂණය. නම් මොකද්ද? කේ.ජී. ජයරත්න. කේ.ජී. ජයරත්න. ඉතින් මේක ආරම්භ කරලා කොච්චර කාලයක් විතර වෙනවද? දැනට අවුරුදු 2යි. දැන් මේ යන්නේ තුන්වෙනි අවුරුද්ද. දෙකයි නේ. මේ දැකලම කට්ටිය එනවා ඉතින් බලන්න. ගොඩ එනවා. ගොඩක් එනවා. කට්ටිය වීඩියෝ කරනවා. වීඩියෝ කරනවා. පින්තූරත් ගන්නවා. පින්තූරත් ගන්නවා. අපි බලමු මෙහි සුන්දරත්වය. මැටි ගෙදර නමින් මේ දක්නට ලැබෙන්නේ ලස්සනට ඔහු නිර්මාණය කරපු ආකාරය. මේ ඇතුළත කොටසේ. අන්නාසි අන්නාසිය. අපි මැටි ගෙදර ලස්සන තැන් නරඹන්න සූදානම්. අපි එවැනි තැනක් බලමු. මෙහි තිබෙන මේ චිමිනි ලාම්පුව, ඒ වගේම පෙට්‍රල් ලාම්පුව අපිට දකින්න පුළුවන්. අපි ඒ ටිකත් බලමු. ඒ වගේම මේ බෙරෙන් ලස්සන තැන් තියෙනවා. ඉතින් මේ නිර්මාණය කරපු ජයරත්න මහත්තයා ඉතාමත් වටිනවා. ඉතින් ඔබටත් මේ ස්ථානය බලන්න එන්නට පුළුවන්කම තියෙනවා. මහියංගනයේ සිට හුන්නස්ගිරිය හරහා 18 වංගුව හරහා නුවර එනකොට දිගනට මෙහා තමයි මේ ස්ථානය පිහිටලා තියෙන්නේ. ඉතින් ඔබත් එන්න මේ ස්ථානය බලන්න. ඉතින් ඇවිල්ලා මේ කඩෙන් ඔබට හොඳට ආහාරයක් අරගෙන යන්න පුළුවන්. අපි වෙන තැනකට යමු. හරි, සංශයක් නෑනේ. සංශයක් නෑනේ. අපි යනවා. වැඩ කරනව නේද? ඔව්, වැඩ කරන්නේ. කනේ. නම මොකද්ද? WG Siriyavathi. Siriyavathi. ඉතින් ලස්සන තැනක මේ වැඩ කරන්නේ. මේ පැත්තෙන් මීමුරේ යන්නත් පුළුවන් නේද? ඔව්, මීමුරේ යන්න පුළුවන්. මීමුරට මෙහි ඉඳලා කොච්චර දුරද? කිලෝමීටර් හුන්නස්ගිරියෙන් ඉඳන් කිලෝමීටර් 39ක් විතර. 39ක් තියෙනවා. අපි ඉතින් මෙවන් වැඩසටහනේ හමු වෙමු. 071 440 65 76.